ඔය හයිලයිට් වුණ පාලි වචන ටික. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. කම්හං දල්හං කින්ති කරෝමි. අපිත් කියලා තියෙනෝනේ බන්ට. හැබැයි ඔච්චරටම ජන සමාජය ඕක අවශෝෂණය කරගත්තේ ඒ මනුස්සයට ලැබුණු අපූරු හඬින් ඒක මිනිස්සුන්ගේ හදවත් වලට කාවැද්දෝ නිසා අපි දැකලා තියෙනවනේ පැතූ පෙම අහිමි වුණා කියලා සියදිවි නසාගත් ගෙලවැළලාගත් තරුණ තරුණියෝ. ඉතින් කොල්ලෝ කෙල්ලන්ගේ හිතට ඔය ගැඹුරු දහම සරලව කාවැදුනම කෙල්ල දාලා ගියා කොල්ල දාලා ගියා කියලා ඌ බෙල්ලවැල් දාගන්න හිතෙන්නේ නෑනේ ඌ. ඌ දැනගෙනනේ එතකොට ආදරය කරන්නේ. ඉතින් ඒ මනුස්සයා දෙන එක හොඳයි. පටිච්ච සමුප්පාදය, ත්‍රිලක්ෂණ, මහා ධර්මය කිව්වත් අවශෝෂණය කරගන්නේ අඩු පිරිසක් නම් ඉතින් හොඳයිනේ මියුසිකල් ෂෝ එකක් තියෙනවට වැඩිය මියුසිකල් ෂෝ එකක් බලන්න එන සෙනඟ වගේ සෙනඟ එන ධර්ම දේශනා මාලාවක් යන්නේ. කොයි දේටත් විවේචනය කරන, කොයි දේත් කුණු හොයන, කුණු රසම තප්පුලන සමහරු, සමහර නිරාගමිකයෝ සිවුරක් දැක්කම කුලප්පු වෙනව. සිවුරකින් බණ කිව්වත් හොඳ නෑ, සිවුරකින් පන්සලක් හැදුවත් හොඳ නෑ. බණ අහන අය බණ අහවි, බණ අහන්න අකමැති අය අහන්න නැතුව වෙයි. මස් කන අය මස් කාවි, මස් නොකන අය නොකාවි. නොකන අයට කන අය බයින්න ඕනේ නෑනේ. ඒ නිසා බණ අහන අය බණ අහවි. කොයි කාලෙත් බණ අහන එක මංගල කරුණක්.